Hello guys, අද මම Clash of Clans match එකක් ගහන්න යන්නේ. මං කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා, ඒක බලන්න. ඒකේ වොයිස් එක නම් දාන්න බැරි වුණා. ඒක බලන්න මේක ඊට පස්සේ බලන්න. අද චුට්ටක් මේ මට හරියන එකක් ගහන්න බලන්න. ඉන්නේ මේක නම් එහෙනම් අමාරුයි. මේක එච්චර කැරක්ටර්ස් නෑ. ඔයාලා මේක ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා කරන්න. මේක හොඳා වගේද? මේක පොඩ්ඩක් ගහන්න ඉතින් මට එච්චර මේක අවුලක් නෑ. ඔයාලා මේක බලනවා නම් මේක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බලන්න. ඉතින් මම වටේටම මේ ටික දාන්න. මොකද ගහන්න කියන්නේ දැන් ගහලා ගහලා ගහලා. තව අන්තිම ගේම් එකක් ගන්න මේ දෙපැත්තට. දැන් මේ මැච් එක දින්නා වගේ තමයි තියෙන්නේ. ලස්සන දාන්න. මෙතන කඩන ගහලා. මම මෙතන පොඩි රස ඇතුළට ගහලා දැන් මෙහෙම දාන්න. ඉතින් තව ඉතින් හරි, තව එකයි තියෙන්නේ. මම සූම් කරලා පෙන්නන්නම්. තව දෙකයි, නෑ තව පහක් තියෙනවා. සෝරි, තව තුනයි, තව දෙකයි. හරි හරි, දින්නා දින්නා. මැච් එක දින්නා යාළුවෝ. 10ක් දින්නා මං. අයියෝ, දෙකට මගේ තියෙනවා දැන් 605ක් තියෙනවා. 605යි. තව එකක් ගමු බලන්න. ඔයාලා ආසයි නේ මෙහෙම ගහන එකට. මේක 1 2 3 4 5. මේක පොඩ්ඩක් අමාරුයි යාළු. මම වෙන එකක් ගහන්න. මේක ලේසිද? පෙරදුනොත් තමයි වෙද බලමු එකක් දාන්න. ගහන්න පුළුවන් වගේ. නෑ ගමු ගමු. මෙන්න මෙතන තමයි ගහන්න පුළුවන්. මොකද්ද ගහන්න? මෙතන දාන්න මෙතෙන්ද එක්කෙනෙක්, මෙතෙන්ද එක්කෙනෙක්, මෙතෙන්ද එක්කෙනෙක්, මෙතෙන්ද එක්කෙනෙක්. අපි මෙතන තව එක්කෙනෙක් දාන්න. මෙතෙන්ද එක්කෙනෙක් දාන්න. මෙතන තව වෙනස් එකක් දාන්න. මේකත් කඩයි එකක් දාන්න. නෑ, ඔක්කොම ටික දාලා තියෙන බලන්න. මගේ කැඩුවා. හරි. අනේ කට්ටිය මේක කඩ. මේක කඩ. හරි. තව එකයි කැඩුවා. මේකත් කඩනවා. මේක හරි හරි ඒකත් කඩ. මෙතන මේක කඩ. මේක කැඩිලා ඉවරයි. හරි හරි. මේ මැච් එකක් දින්න නවයක් වැඩි වෙනවා. මට ළඟ සල්ලි ලක්ෂයක් තියෙනවා. අපි වියදම් කරමුද බලන්න සල්ලි ලක්ෂ. බලමු ෂොප් එකට ගිහිල්ලා ඉතින් වියදම්. මේ පොඩ්ඩක් ඉන්න මේක ගහලා ඉන්න යාළුවෝ. හරි තව එකක් කර එයි නැති වෙනවා. බලමු පැත්තවල මෙතනත් එකක් තියෙනවා. බලන්න. මේ මේක බලමු ලං කරලා. අරක කැඩුවද? මෙන්න කඩලා එනවත් එක්ක. එච්චර ටක් ගාලා. හරි තව එකයි එකයි. තව පොඩ්ඩයි තියෙනවා. මේ යාළුවෝ ටිකත් ආවා. හරි හරි. මැච් එක දින්නා. ඔයාලා මෙහෙම. හරි හරි. අපි බලමු දැන් අපිට ගන්න පුළුවන්ද කියලා ෂොප් එකට ගිහිල්ලා මොනවා හරි. මේ මගේ ළඟ මැණික් 500ක් නෑ නේ. මොකුත් නැද්ද? අයියෝ මොකකටද ඒ ගියේ? කයින් යාළුවේ. හරි හරි. මේ ස්ටැචු 500 මගේ ළඟ එච්චර නෑ කමක් නෑ. ෂොප් එකට ආවේ කියලා අපි ෂීල්ඩ් එකක් දාමුද? ඕ නෑනේ. දැන් මොකද්ද කරන්නේ? එහෙනම් මං මෙතනින් නවත්තන්නම්. බයි බයි.. Thank you ඔයාලා බලන් හිටියා. මේ ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.